YouTube channel. ඉතින් අද මගේ වීඩියෝ එකකින් මම කරන්න බලාපොරොත්තු වෙන්නේ මගේ බබාගේ ඩෙලිවරි එකකින් පස්සේ පළවෙනි මාසය ඇතුළතදී මම මුහුණ දුන්න challenges මොනවද, මම කොහොමද ඒවට face කරේ, ඒ වගේම මම ඒ වලින් ලබාගත් experiences මොනවද කියලා. ඉතින් අපිට බබෙක් ලැබුණාට පස්සේ අපි මුලින්ම හිතන දෙයක් තමයි අපි කොහොමද බබාට breast feed කරන්න කියලා. ඉතින් මේ breast feeding ගැන මට 9 Wells Hospital එකේ lactation unit එකෙන් advices හම්බුණා. ඒ වගේම මම pregnancy period එකේදී කොහොමද breast feed කරන්නේ, burping කරන්නේ කොහොමද, මේ දේවල් ගැන videos බලලා යම්කිසි knowledge එකක් අරගෙන තිබුණා. හැබැයි බබා ලැබිලා ඒ දේවල් practically කරන්න ගත්තී තමයි මට තේරුනේ මේ දේවල් practically කරද්දී ඇත්තටම කොච්චර අමාරුයිද කියලා. ඉතින් breast feeding ගැන කතා කරද්දී අපි දැනගන්න ඕන කරුණු දෙකක් තියෙනවා. එකක් තමයි අපි කොහොමද බබාව breast එකට latch කරගන්නේ සහ බබාව අපි කොහොමද breast feed කරන්න hold කරගන්නේ කියලා. ඉතින් මේ දෙක හරියට උනේ නැත්නම් බබාට හරියට කිරි පෙවෙන්නේ නැහැ. බබාගේ බර වැඩි වෙන්නේ නැහැ. ඒ වගේම අපේ nipples crack වෙන්න පුළුවන්. ඉතින් මම ඔයගලන්ට මුලින්ම කියන්නේ ඇත්තට මට මෙඩිකල් knowledge එකක් නැහැ. හැබැයි මම ගත්ත experiences වලින් සහ මම බලලා තියෙන videos, මට හම්බෙලා තියෙන advices, මේ වලින් මම එකතු කරගත්ත details ටිකක් තමයි ඔයගලන්ට මම අද share කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් බබාව breast feed කරන්න hold කරගන්නකොට අපි හිතමුකෝ මේ බබා කියලා. එතකොට බබාගේ කන් දෙක, අත සහ කකුල කියන මේ තුනම එකට එක line එකකට align වෙලා තියෙන්න ඕනේ. අපි හරියට hold කරගන්න ඕන. ඒ වගේම අපි බබාව අරගද්දි බබා සම්පූර්ණයෙන්ම අපේ පැත්තට හැරිලා ඉන්න ඕනේ. ඒ වගේම බබාව breast එකට latch කරගන්නකොට අපේ nipple, ඒ කියන්නේ අපේ nipple එක වටේට තියෙන කළු පාට කොටස අපි එකට කියන areola එක කියලා. ඒක සම්පූර්ණයෙන්ම බබාගේ කට ඇතුළට දාලා තමයි අපි breast feed කරන්න පටන් ගන්න. එතකොට මේකෙදි අපි එහෙම මේ සම්පූර්ණයෙන්ම areola එක කඩට ගියාට පස්සේ බබාට හොඳට සක් කරන්න පුළුවන්. ඒ වගේම බබාගේ කම්මුල් පිම්මෙලා තියෙනවා. ඒ වගේම බබා සක් කරනකොට ඒකෙන් සද්දයක් එන්නේ නැහැ. ඒ වගේම බබාගේ යටි තුල පිටපැත්තට හැරවිලා තියෙනවා නම් තමයි අපි හරියට බබාව breast එකට latch කරගෙන තියෙන්නේ. ඉතින් ওই විදිහට හරියට latch කරගත්තාම බබා හොඳට කිරි බොනවා. ඒ වගේම තමයි අපිට බබා හරියට කිරි බීලා තියෙනවද කියලා හොයාගන්න තියෙන ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි බබා දවසකට චූදාන වාර ගණන සහ බබාගේ බර වැඩි වෙලා තියෙන විදිය. ඉතින් බබා චූදාන විදිය ගත්තොත් බබා ලැබිලා පළවෙනි දවසේ එකපාරකුත්, දෙවෙනි දවසේ වාරවල් දෙකකුත්, තුන්වෙනි දවසේ වාරවල් තුනකුත් විදිහට තමයි බබා චූදාන ඕනේ. ඒ වගේම ඊට පස්සේ දවස් කිහිපයක් යනකොට එයා දවසකට 8 පාරක් 10 පාරක් වගේ චූදාන ඕනේ. ඒ වගේම බබාගේ බර වැඩි වීම ගැන කතා කරොත් පළවෙනි දවස් දෙක වගේ ඇතුළත, ඒ කියන්නේ අපි බබා ඩිලිවර් කරලා අපි හොස්පිටල් එකෙන් ඩිස්චාර්ජ් කරද්දී බබාගේ බර්ත් වේට් එකට වඩා ටිකක් 500ක් 400ක් වගේ වේට් එක අඩු වෙනවා. ඒකට හේතුව තමයි බබාගේ ඇඟෙන් යම්කිසි තරල ප්‍රමාණයක් පිටවීම නිසා. ඒ වගේම හැබැයි පළවෙනි සතිය වගේ යනකොට ඒක බර අඩු වීම නෙමෙයි වැඩි වෙන පැත්තට හැරිලා තියෙනවා. ඒක වැඩි වෙන කිලෝ කියන්නේ ග්‍රෑම් ප්‍රමාණය බබාගේ උපත් බරත් එක්ක ඩිපෙන්ඩ් වෙනවා. ඒ වගේම තමයි අපි බබා ගෙදර ගෙනල්ලා එයාගේ අපි හැමදාම උදේට චෙක් කරලා බලන්න ඕනේ බබාගේ ඇස් වල පාට ගොඩක් කහ පාට වෙලාද, බබාගේ මොන හරි වෙනස්කම් තියෙනවද, එයා ගොඩක් කහ පාට වෙලාද, එයාට උණ කොයි වගේද තියෙන්නේ, මේ වගේ දේවල් අපි මොනිටර් කරලා බලන්න ඕනේ. ඒකේ මොන හරි වෙනසක් තියෙනවා නම් අපි වහාම ගෙදර තියාගෙන ඉන්න නැතුව ડોක්ටර් කෙනෙක් ගාවට අරගෙන යන්න ඕනේ. ඊට පස්සේ ඊට පස්සේ තියෙන අනිත් දේ තමයි අපි බබාට කොච්චර වෙලාවක් breast feed කරන්න ඕනද කියලා. ඉතින් breast feed කරනවා ටයිම් එක ගත්තොත් මට හම්බුන advices වලට අනුව මට කිව්වේ විනාඩි 20ක් 30ක් එක පැත්තකින් එක breast එකකින් feed කරන්න කියලා. මොකද මුලින්ම අපේ breast එකෙන් එන්නේ වතුර. ඉතින් බබාට වතුරත් දෙන්න ඕනේ නේ. ඒ නිසා පළවෙනි විනාඩි 10 වතුර, දෙවෙනි විනාඩි 10 හොඳ කිරිත් වගේ තමයි පෙවෙන්නේ. ඒ නිසා අඩුම ගානේ විනාඩි 20ක් 30ක්වත් අපි එක breast එකකින් එක පාරකට feed කරන්න ඕනේ. ඊට පස්සේ අනිත් දේ තමයි ස්ටූල් පාසින්. ස්ටූල්ස් පාස් වෙන විදිය ගැන කතා කරොත් බබාගේ පළවෙනි දවස් දෙකේ වගේ තද කළු පාටට තමයි ස්ටූල් පාස් වෙන්නේ. ඊට පස්සේ තද කොළ පාට ඒ විදිහට කලර් එක චේන්ජ් වෙනවා. පස්සේ ඒ කියන්නේ පළවෙනි දවස් 4-5 වගේ යනකොට ඒක කහ පාටකට වගේ හැරෙනවා. ඒ වගේම සුදු පාට නිකන් කිරි කෑලි වගේ තියෙනවා. ඒකත් නෝමල් කියලා තමයි මට ડોක්ටර් කිව්වේ. හැබැයි බබාට පළවෙනි සති 3-4 වගේ යනකොට කිරි බොන හැම වාරයක් ගානෙම ස්ටූල් පාස් වුණා. හැබැයි දැන් මගේ බබාට මාස එකමාරක් විතර වෙනවනේ. හැබැයි දැන් නම්
දවස් 2-3 වගේ ස්ටූල් පාස් දෙන්නෙම නැතුව තියෙනවා. ඉතින් මම ඒක මිඩ්වයිෆ් එකෙන් අහුවාම එයා කිව්වේ බ්‍රෙස්ට් ෆීඩ් කරන බබෙක්ට ඒක ජීර්ණය වෙනවා ඉක්මනට. ඒ නිසා දවස් 5ක් වගේ වෙනකම්ම ස්ටූල් පාස් වුණ නැති උනාට ප්‍රශ්නයක් නැහැ. හැබැයි ෆෝමියුලා බබෙක් නම් ඩේලි ස්ටූල් පාස් වෙන එක අනිවාර්යයෙන් සිද්ධ වෙන්න ඕනේ කියලා. හරි, ඊට පස්සේ කතා කරොත් මම ෆස්ට් වීක් එකේදී පීඩියට්‍රිෂියන් කෙනෙක් ගාවට ගියා. මම පීඩි විදිහට සිලෙක්ට් කරගත්තේ ඩොක්ටර් පුෂ්පා පුංචිහේවා. ඉතින් හරිම ෆ්‍රෙන්ඩ්ලි, හරිම කරුණාවන්ත ඩොක්ටර් කෙනෙක්. ඒ කියන්නේ හරිම ඉවසිලිවන්තව අපි අහන ඕන ප්‍රශ්නයකට උත්තර දෙන ඩොක්ටර් කෙනෙක් තමයි ඩොක්ටර් පුෂ්පා පුංචිහේවා කියන්නේ. ඉතින් ඩොක්ටර් මගේ ප්‍රභාව චෙක් කරලා බලලා එයාගේ growth එකේ එහෙම මොකුත් ප්‍රශ්න නැහැ කියලා කිව්වා. ඒ වගේම තමයි ඩොක්ටර් මට කිව්ව දෙයක් තමයි අපි දැන් අහලා තියෙන පැය දෙකෙන් දෙකට බබාට ෆීඩ් කරන්න ඕනි කියලානේ. හැබැයි ඩොක්ටර් කිව්වා දැන් එහෙම ෆීඩ් කරන්න නැහැ. බබාව කොයි වෙලාවකවත් බලෙන් ඇහැරවල ෆීඩ් කරන්න එපා. එයාට බඩගිනි වුණාට පස්සේ එයා හරි ඇක්ටිව්ලි අඬලා එයා ඒක කිරි ඉල්ලනවා. ඒ වෙලාවට තමයි මට කිරි දෙන්න කියලා කිව්වේ. මොකද බලෙන් අපි හැරවල බබාට කිරි දුන්නොත් එයා නිදිමතේ ඉන්නේ. හරියට කිරි බොන්නේ නැහැනේ. ඒක බබාට එතකොට නිින්ද කැඩෙනවා. ඒ නිසා එයාට නිින්දත් ඕනි හින්දා හැම වෙලේම පැය දෙකකින් දෙකට නැතුව එයාගේ on demand ඇවිල්ලා විදිහට තමයි ෆීඩ් කරන්න කියලා කිව්වේ. ඒ වගේම බබාගේ තියෙන කිරිමැලියම් එහෙම බලෙන් අයින් කරන්න යන්න එපා කියලා කිව්වා. මොකද ඒක එතකොට එයාගේ රස දැනෙන එකට හානියක් වෙන්න පුළුවන් කියලා. ඒ වගේම බබාගේ දැන් නහය පොඩි පොටු කෑලි වගේ තියෙනවානේ. ඉතින් බබා වෝටර් බෑග් එකක් ඇතුලේ ඉන්නේ. ඉතින් එයා වෝටර් බෑග් එකේ ඉන්නකොට ඒ තරල යම්කිසි ප්‍රමාණයක් එයාගේ නහයේ ඒවා හිර වෙලා තියෙන පුළුවන්. ඉතින් ඒවා පස්සේ පොඩ්ඩක් අපි නහස් කුහරය වගේ බලනකොට ඒවා ලොකු කෑලි වගේ අපිට පේන්න තියෙනවා පළවෙනි මාසේ. ඉතින් එතකොට ඒක එයා හචින් යවන වෙලාවට ඒව ටිකක් ඝනකම වගේ කෑලි වගේ තියෙන ඒවා ඉතින් හචින් යවන වෙලාවට ඒවත් එක්කම එළියට යනවා. ඊළඟට ඒ තමයි පළවෙනි මාසය ඇතුළත 3 පාරක් මිඩ්වයිෆ් වෙනවා බබාව සහ මාව චෙක් කරන්න. ඉතින් මම හොස්පිටල් එකෙන් ඩිස්චාර්ජ් වෙනකොට කිව්වේ විටමින් A හොස්පිටල් එකෙන් දෙන්නේ නැහැ. ඒක මිඩ්වයිෆ් එකෙන් ඉල්ලගන්න කියලා. ඉතින් මිඩ්වයිෆ් ආවහම මට විටමින් A කැප්සූල්ස් දෙකක් දුන්නා. ඒක කඩලා අම්ම තමයි ගන්න ඕනේ. එතකොට බබාගේ අර හැමේ රැලි වැටිලා තියෙන ගතිය එහෙම නැති වෙනවා කියලා. ඉතින් මට මිඩ්වයිෆ් මිස් ඒව ගෙනත් දුන්නා. ඊට පස්සේ මම ඒකත් පාවිච්චි කරලා ඉතින් බබාගේ එක දේවල් එයා චෙක් කරලා බලනවා. මගේ තුවාලේ මගේ ඩිස්චාර්ජස් මොන වගේද ඒ දේවල් එයා චෙක් කරලා බලනවා. ඒ වගේම මගේ මෙන්ටල් ස්ටේටස් එක කියන්නේ සමහරලාට පෝස්ට්පාර්ටම් ડિප්‍රෙෂන් එන්න පුළුවන් නේ අම්ම කෙනෙක්ට. ඉතින් ඒ දේවලුත් අහලා බලලා ඒ දේවල් කරනවා. ඊට පස්සේ වැදගත්ම දෙයක් තමයි බර්පින්. බර්ප්ස් ගැන කතා කරොත් එහෙම මම බර්ප් කරන්න යූස් කරපු ටෙක්නික්ස් ඒ කියන්නේ මට වර්ක් කරපු ටෙක්නික්ස් දෙකක් තියෙනවා. මම ෆොටෝස් දාන්නම් මේ කියනවත් එක්ක. පළවෙනි එක තමයි බබාට ෆීඩ් කරලා ඉවරුණාට පස්සේ බබාව අපේ කකුල උඩ වාඩි කරවලා පිටට සහ පපුවට මේ විදිහට අත් දෙක තියලා සපෝට් කරලා බබාව චුට්ටක් ඉස්සරහට නවන්න ඕනේ. ඒ නැවුවට පස්සේ බබාගේ බඩ තද වෙනවනේ. ඒ තද වුණාම බබාට බර්ප්ස් යනවා. ඉතින් මේක ඇත්තරම එහෙම බර්ප් ගියේ නැත්නම් ආයි චුට්ටක් හිලින් කරලා ආයි ඉස්සරහට නවන්න පුළුවන්. ඉතින් මේ ක්‍රමයෙන් තමයි ගොඩක් කලාට බර්ප්ස් හරි ඉක්මනට යන්නේ. එහෙම ගියේ නැත්නම් අපිට පුළුවන් බබාව මෙහෙම උඩ අතට වඩා ගන්න. වඩා ගත්තාම බබාගේ බඩ සහ අපේ ෂෝල්ඩර් එක හොඳට හිර වුණාම බර්ප්ස් යනවා. ඉතින් සමහරවිට මේ දෙකෙන් බර්ප්ස් යන්නේ නැති වෙලාවල් තියෙනවා. ඒ වෙලාවට මම කරන්නේ බබාව අපි ටමි ටයිම් දානවා වගේ මුණින් අතට හරවලා තියෙනවා. එතකොට ඒ මුණින් අතට හරවලා තිබ්බහම ඉක්මනට බර්ප්ස් යනවා. හැබැයි ඒ මුණින් අතට හරවලා තියෙන එක අපි සාමාන්‍ය දවසට එකපාරක් වගේ කරනවා නම් අනිවාර්යයෙන්ම අපි බබා ළඟ ඉන්න ඕනේ. මොකද එයාගේ නහය තද වෙන්න ලොකු chance එකක් තියෙනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම එයා ළඟ ඒක කරන වෙලාවට ඉන්න ඕනේ. ඒ වගේම බබාට හදිස්සියේ කිරි බොන වෙලාවෙදී කිරි හිර වුණොත් එහෙම මට කිරි හිර වුණ වෙලාවෙදිත් එහි ටෙක්නික් එකම තමයි කරන්න කිව්වේ. කියන්නේ ටමි ටයිම් දානවා වගේ අනිත් පැත්ත හරවලා කකුල් දෙක චුට්ටක් උස්සන්න කියලා තමයි මට කිව්වේ මිඩ්වයිෆ් මිස්. ඊට පස්සේ අනිත් එක තමයි දැන් අපි ෆීඩ් කරනවානේ බබාට හැමතිස්සෙම. මේ කියන්නේ දවසට කොහොමත් 10 වතාවක්වත් අපි ෆීඩ් කරනවා. ඉතින් මේ ෆීඩ් කරනකොට අපි ගැන හිතන්න ඕනේ. කියන්නේ අපි පෝෂණීය ආහාර වේලක් ගන්න ඕනේ. ඒ වගේම අපිට දෙන විටමින්ස් ටික බබාගේ වැඩත් එක්ක බිසී වෙනවා තමයි. හැබැයි අපි විටමින්ස් ටික හරියට වෙලාවට ගන්න ඕනේ. ඒ වගේම තමයි හොඳට වතුර බොන්න ඕනේ. මොකද මට නෝටිස් වුණ දෙයක් තමයි ආදේශය හරි මට වතුර බොන එක මිස් වුණොත් අඩු වුණොත් වතුර බොන එක ඊළඟ දවසේ මිල්ක් සප්ලයි එකේ පොඩි අඩුවීමක් මම ප්‍රැක්ටිකලි එක්ස්පීරියන්ස් කරලා තියෙනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම දවසට වතුර ලීටර් 5ක්වත් කොහොම හරි බලෙන් හරි එලාම්ස් තියාගෙන හරි
අනිවාර්යයෙන්ම බොන්න ඕනේ. මොකද very hydrated කෙනෙක් විදිහට අපි බ්‍රෙස්ට් ෆීඩ් කරන කාලෙදී ඉන්න ඕනේ. ඊට පස්සේ මම මුණ දුන්න අනිත් චැලෙන්ජ් එක තමයි මුල් දවස් ටිකේ බබාව හරියට බ්‍රෙස්ට් එකට ලැච් කරගන්න විදිය මටත් තේරුනේ නැහැ. ඉතින් ඇත්තටම මටත් නොතේරෙන කමට මම හිතන්නේ බබා මගේ ඇරියෝලා එක නෙමෙයි නිපල් එක තමයි සක් කරලා තියෙන්නේ. ඉතින් ඒ හින්දා මගේ නිපල්ස් ක්‍රැක් වුණා. ඉතින් නිපල්ස් ක්‍රැක් වෙනවා කියන්නේ නිපල්ස් නිකන් ඉරිතලේ වගේ ගිහිල්ලා එක තුවාල වෙනවා. ඒ කියන්නේ ලේත් එනවා චුට්ටක්. ඉතින් ඒක හරිම පේන්ෆුල්. ඉතින් දැන් හදිස්සියේ නිපල් ක්‍රැක් වුණ වෙලාවක බබා ඒ නිපල් එක සක් කරන්න පටන් ගන්නම වෙලාවේදී එන පේන් එක නම් ඇත්තට මාර වැඩි. ඉතින් ඒ පේන් එක එන්නේ නැහැ අපි නිපල් එක විතරක් සක් කරන්න දෙන්නේ නැතුව මුළු ඇරියෝලා එකම සක් කරන්න දුන්නා. ඒ වගේම තමයි දැන් හදිස්සියේ හරි නිපල්ස් ක්‍රැක් වුණොත් එහෙම අපි ඒක පේන්ෆුල් කියලා බබාට කිරි දෙන්න නැතුව හිටියොත් ඒ බ්‍රෙස්ට් එකෙන් ඒ නිපල් ක්‍රැක් වෙන එක අඩු වෙනකන් කියලා එහෙම වුණොත් බබේ බ්‍රෙස්ට් එකේ කිරි පිරෙලා කිරි ගල් වෙන්න පටන් ගන්නවා. කිරි ගල් වෙන්න අපිට ඒක ඊට වඩා ලොකු පේන් එකක් වෙනවා. ඒක නිසා උණ ගන්න උනත් පුළුවන්. ඒ නිසා නිපල් ක්‍රැක් වුණා කියලා අපිට පේන් එකක් තියෙනවා කියලා කොයිම වෙලාවකවත් ඒ බ්‍රෙස්ට් එකෙන් මිල්ක් කියන්නේ ෆීඩ් කරන්න නැතුව ඉන්න එපා. ඒක රිදුනත් ඒකෙන් ෆීඩ් කරන්නම ඕනේ. ඒ වගේම තමයි හදිස්සියේ නිපල් ක්‍රැක් වෙලා තුවාල වුණොත් මම කරපු දෙයක් තමයි මම මගේ කිරි ටිකක්ම අරගෙන ඒ ක්‍රැක් වුණ තැන ගෑවා. ඒ කියන්නේ අපි ෆීඩ් කරලා ඉවර වුණාට පස්සේ එතන නිපල් එකෙන් ගත්ත කිරි ටිකක් ගාලා අපි ඊළඟ පාර කොහොමද අනිත් නිපල් එකේ මේ බ්‍රෙස්ට් එකට කිරි දෙන නිසා පැය දෙකක් විතර ටයිම් එකක් තියෙනවා ඒ නිපල් ක්‍රැක් වුණ එක හීල් වෙන්න. ඉතින් මම හිතන විදිහට මව්කිට තමයි ඒකට තියෙන හොඳම බෙහෙත් එක. අපිට ඒක ඉවසන්න බැරි නම් අපිට ડોක්ටර් කෙනෙක්ගෙන් ක්‍රීම් එකක් ඉල්ල ගන්න පුළුවන්. හැබැයි ඉතින් මම ඒවයි කෙමිකල්ස් තියෙන හින්දා මම ක්‍රීම් යූස් කරේ නැහැ. මම බ්‍රෙස්ට් මිල්ක් ටිකක්ම තමයි ගෑවේ. ඒ වගේම කිරි ගල් වෙන එකට මට මිඩ්වයිෆ් මිස් කිව්වේ කූල් වතුර වලින් එතන පොඩ්ඩක් තවන්න කියලා. ඉතින් මම අයිස් කැට බබාගෙන පිහකට දාලා ඒකෙන් පොඩක් තැව් එක තමයි කරේ මගේ කිරි ගල් වුණ අවස්ථාවන් වලදී. ඉතින් ඔයගලන්ට ඒ වගේම හරි ප්‍රශ්න තියෙනවා නම් මේ දේවල් ඔයගලන්ටත් කරන්න පුළුවන්. ඊට පස්සේ අනිත් එක තමයි මම පළවෙනි දවස් සති දෙක වගේ තමයි බබාව හොඳට ස්වැඩල් කරලා හැට් එකක් ඊට පස්සේ සොක්ස් මිට්ස් දාලා එහෙම තිබුණේ. ඉතින් මේ දවස්වල ගොඩාක් ප්‍රශ්න නිසා මම AC එකකුත් ගත්තා බබාට අමාරු නිසා. මොකද ෆෑන් එහෙම යට හුස්ම ගන්න අමාරු නිසා දාන්නත් බැහැනේ. ඉතින් AC එකත් ගොඩක් අඩුම කියන්නේ 29ට 30ට වගේ දාලා තමයි තිබුණාට සීතල හින්දා. ඉතින් මේ විදිහට දාලා ස්වැඩල් කරලා තිබ්බහම එයා ලොකු වෙලා කියන්නේ හොඳට කිරි බේලා ස්වැඩල් කරාම බර්ප් යවලා ස්වැඩල් කරාම එයා සාමාන්‍යයෙන් පැය 2-3ක් ඒ දවස්වල නිදා ගත්තා. ඉතින් හැබැයි දැන් නම් එයා දවල්ට නිදා ගන්නෙම නැති තරම් අපි හරිම අමාරුවෙන් නිදි කරන්නේ. හැබැයි රැට නම් සාමාන්‍ය ප්‍රමාණයක් එයා නිදා ගන්නවා. ඉතින් අපි ස්ලීප් ට්‍රේන් කරන එකත් හරිම වැදගත්. මොකද බබා නැත්තම් රැට දවල් දෙක අඳුරන්නේ නැහැනේ. ඉතින් මම කරන්නේ දවල්ට එයා නිදාගත්තේ නැති වුණොත් අපි නිදා ගන්න try කරනවා. එයා නිදාගත්තේ නැති වුණොත් හවස 4ට 5ට විතර වොෂ් එකක් දාලා ඊට පස්සේ හොඳට ෆීඩ් කරලා එයාට ඩයපර්ස් දාලා. ඉතින් මම ඩයපර්ස් විදිහට යූස් කරන්නේ මෙන්න මේ වෙලෝනා කඩියස් එකේ ඕවර්නයිට් ඩයපර් එක. ඉතින් මේක ඕවර්නයිට් ඩයපර් එක යූස් කරාම ඒක එයාට හරිම කම්ෆර්ටබල්. එයා ෂූ දාන පාරට නැගිටින්නෙත් නැහැ. ඕවර්නයිට් ඩයපර් එක දාලා එයාම නිදි කරවනවා. එතකොට එයා කිරි ඕන වුණාම නැගිටලා ආයිමත් එහෙමම නිදා ගන්නවා. ඒ වගේම ලයිට් ඩිම් කරන්න ඕනේ රැට. මොකද නැත්නම් එයාට රෑ දවල් දෙකේ වෙනස අඳුර ගන්න බැරි වෙන හින්දා. ඉතින් දවල්ට නම් මම ඩයපර්ස් යූස් කරේ නැහැ. කොහේ හරි යනවා නම් තමයි ඩයපර්ස් යූස් කරේ. ඒ වගේම තමයි නාවන එක ගැන කතා කරොත් ඇතර මට නම් නාවන්න ලොකු එක්ස්පීරියන්ස් එකක් නැහැ. අපේ අම්මා තමයි නාවන්නේ. ඒ නාවන එකටත් අපිට හොඳ ඒ කියන්නේ අපිට ඒක කියලා දෙනවා නයින් වෙල්ස් හොස්පිටල් එකෙන්. හැබැයි ඒක ඇත්තටම ප්‍රැක්ටිකලි කරන්න මට චුට්ටක් බය නිසා අපේ අම්මා තමයි සෝදන්නේ. ඉතින් හැමදාම අපිට උන නැත්තම් නාවන්න කියලා තමයි ඇඩ්වයිසස් හම්බෙලා තිබ්බේ. ඉතින් නාවන්න මම යූස් කරන්නේ මේ බේබි ෂැම්පූ එකේ මේ ෂැම්පූ එක සහ හෙඩ් ටු ටෝ එක. ඉතින් මේ දෙකෙන් තමයි බබාව වොෂ් කරන්න යූස් කරන්නේ. ඉතින් එතනදී හැම වෙලේම නාවන්න ඉස්සර වෙලා බබාගේ ටෙම්පරේචර් එක බලන එක හරිම වැදගත්. ෆැරන්හයිට් නම් 99 100ට වඩා වැඩි වෙන්න හොඳ නැහැ. සෙල්සියස් නම් 37.5ට වඩා වැඩි වෙන්න හොඳ නැහැ. ඉතින් ඒ දේවල් හරියට මොනිටර් කරලා තමයි අපි බබාව නාවන්න ඕනේ. ඊට පස්සේ මගේ C-section තුවාලය ගැන කතා කරොත් ඒක හැබැයි සති 6න් පස්සේ දවස් පළවෙනි සතියේ තුවාල ඔක්කොම හොඳ වෙලා පේන්ස් එහෙම ඔක්කොම නැති වුණා. හැබැයි ඉන්ටර්නල්
තුවාලේ හොඳ ඉන්ටර්නල් බොන්ඩ් එක හොඳ වෙන්න සාමාන්‍ය සති 6ක් විතර යනවා වගේ කියලා තමයි ડોක්ටර් කිව්වේ. ඉතින් මගේ VOG ප්‍රොෆෙසර් ටිරාන්ඩාස්ව සති 6කට පස්සේ හම්බ වෙන්න කියලා කිව්වා. ඉතින් මම ડોක්ටර් චැනලින් එකක් දාලා ડોක්ටර්ව හම්බ වෙන්න ගියාම ડોක්ටර් මාව චෙක් කරේ. මගේ විස්තර අහලා බලලා ප්‍රශ්නයක් නැති නිසා මට විටමින්ස් දීලා දුන්නා. ඊළඟ 6 months වලට යූස් කරන්න කියලා. ඉතින් විටමින්ස් ගන්න එක හරිම වැදගත් අම්මට වගේම බබාටත්. ඊට පස්සේ අනිත් පොයින්ට් එක තමයි බබාගේ බර්ත් සර්ටිෆිකේට් හදන එක. ඉතින් බර්ත් සර්ටිෆිකේට් හදන එක මම මේ කියන පොයින්ට් එක වැදගත් වෙන්න 9 wells එකේ ඉපදුන බබෙක්ට විතරයි. මොකද ඉපදුන ස්ථානය අනුව ඒක වෙනස් වෙන හින්දා. 9 wells එකේ ඉපදෙන බබාලට අපිට හොස්පිටල් එකෙන් ඩොකියුමන්ට් සෙට් එකක් දෙනවා. ඒ ඩොකියුමන්ට් සෙට් එකේ අපි හොස්පිටල් අවශ්‍ය කරන ඩොකියුමන්ට්ස් ටික සහ අපි කන්ටැක්ට් කරගන්න ඕන කාවේද කියලා ඔක්කොම ඩීටේල්ස් ටික තියෙනවා. ඉතින් ඒ ඩීටේල්ස් ටික හරියට ඩොකියුමන්ට්ස් වල ෆිල් කරලා අපේ බර්ත් සර්ටිෆිකේට්ස් එක හස්බන්ඩ් එකයි මම්මගේ එකයි තාත්තගේ බර්ත් සර්ටිෆිකේට්ස් අරගෙන ඒ වගේ මැරිඩ් සර්ටිෆිකේට් එකයි ඩෙන්ටිටි කාඩ්ස් උයි අරගෙන අපි මේ ඩොකියුමන්ට්ස් ටිකයි ෆිල් කරලා ඒ ඩොකියුමන්ට් එකේ තියෙන නම්බර් එකට රෙජිස්ටර්ගේ නම්බර් එකට කෝල් එකක් දීලා ටයිම් එකක් ඇලොකේට් කරගන්න ඕනේ. ඊට පස්සේ ඒගොල්ලන් කියන ටයිම් එකට ඒගොල්ලන් හම්බ වෙන ගියාම එවෙලෙම ඒගොල්ලෝ ඩොකියුමන්ට්ස් ඔක්කොම චෙක් කරලා බලලා අපිට බර්ත් සර්ටිෆිකේට් එක පැය 2-3ක් වගේ ඇතුළත හදලා දෙනවා. එතකොට ඒක ඇත්තටම ෆ්‍රී සර්විස් එකක්. අපිට එහෙම charges මුකුත් අය කරන්නේ නැහැ. හැබැයි ඉංග්‍රීසි ට්‍රාන්ස්ලේෂන් එකක් ගන්නවා නම් 2000 මේ charge කරනවා. හැබැයි අනිත් ඒ කියන්නේ normal birth certificates ඒ ඔක්කොම free of charge තමයි සිද්ධ වෙන්නේ. ඒගොල්ලෝ අපිට කැමති ගාණක් දෙන්න කියලා තමයි කියන්නේ. ඉතින් 9 wells එකේ කට්ටියට හරිම ලේසියෙන් එකම දවසේ ඒ වැඩේ කරගන්න පුළුවන්. ඉතින් වෙන එකක් නම් ඒ කියන්නේ වෙන හොස්පිටල්ස් වල නම් ඒක වෙනස් වෙනවා. ඉතින් ওই විදිහට තමයි මගේ බබාගේ ෆස්ට් මන්ත් එක ගෙවුනේ. ඉතින් ඇත්තටම සමහර වෙලාවට බබා එක දිගට අඬපු දවසුත් තියෙනවා. ඉතින් එයාට කියන්න තේරෙන්නේ නැහැ එයාගේ ප්‍රශ්නේ මොකද්ද කියලා. ඉතින් ඒ වගේ වෙලාවක අපි චුට්ටක් බබාව කාම් ඩවුන් කරගන්න ඕනේ. ඇත්තටම අපි අම්මලා විදිහට අපිට එක දිගටම බබාව එහෙම වඩාගෙන ඉන්නකොට ඇත්තටම ස්ට්‍රෙස් වෙනවා. මමත් ස්ට්‍රෙස් වෙච්ච අවස්ථා තියෙනවා. ඉතින් මේ වෙලාවට සපෝට් එකකට කවුරු හරි ඉන්නවා නම් හොඳයි. ඒ වගේම තමයි අනිවාර්යයෙන්ම බර්ප් කරන්න ඕනේ. බර්ප් කරේ නැති වුණොත් කෝලික් තත්ත්වයක් එන්න පුළුවන්. කෝලික් තත්ත්වයක් ආව කියන්නේ බබා හැමදාම එකම වෙලාවක පැය 2-3ක් එක දිගට අඬන්න පුළුවන්. ඒක ඇත්තටම බබාටත් අමාරුයි, අම්මටත් අමාරුයි. ඒ නිසා කෝලික් එන්නේ නැති වෙන්න හැමතිස්සෙම ෆීඩ් කරන වාරයක් ගන්න බර්ප්ස් යවන එක අනිවාර්යයි. ඉතින් මට ආයිමත් 2 months වැක්සින් එකට තමයි මගේ බබාගේ PDN කියලා කිව්වේ. ඉතින් ඒ ගැනයි බබාගේ ඉතුරු විස්තර ගැනයි වීඩියෝ එකක් අරගෙන මම ආයිමත් එන්නම්. ඔයාලට මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාන්න. එහෙනම් මම ගිහලා thank you.